ආයිබෝන් කියලා පිළිගන්නවා අදත් මාත් එක්ක එකතු වෙන යාළුවෝ හැමෝම අපේ MCG Beaters YouTube channel එකට. මුලින්ම ඔයාලට කියන්න ඕන ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් තවත් වෙලා ගන්නේ නැතුව දැන්ම මේ වීඩියෝ එකට පල්ලෙහින් තියෙන subscribe button එක click කරලා එතන තියෙන bell icon එකත් click කරන්න. එතකොට මම අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට ඒක බලා ගන්න පුළුවන්. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ Adobe Photoshop සහ Adobe Lightroom කියන ඇප් දෙකේ අපිට කොහොමද ෆොටෝස් එඩිට් කරන්න ඒ දෙක යොදා ගන්න පුළුවන් කියලා. මුලින්ම අපි බලමු Adobe Photoshop කියන එක. මේකේ මම මුලින්ම මේ විදිහට ෆොටෝ එකක් තෝරගන්නවා. අපිට පුළුවන් මෙතනින් මේ ෆොටෝ එකේ ප්‍රොෆයිල්ස් වෙනස් කරන්න. ඒ කියන්නේ මේ විදිහට එක ප්‍රොෆයිල්ස් අපිට දාගන්න පුළුවන්. මේ විදිහට එකක් තෝරගන්නවා. ඊළඟට මේක අපිට පුළුවන් මේ විදිහට එක ඉෆෙක්ට් දාගන්න. මේ විදිහට ඉෆෙක්ට් එක දාගෙන ඊට පස්සේ අපිට පුළුවන් මේකෙන් ෆොටෝ එක ඕන විදිහට මේ විදිහට ක්‍රොප් කරන්න. ඒකේ තියෙන කියන්නේ මේකදී අපිට 1:1 size එක ඊට පස්සේ Facebook ad එක Facebook profile cover ඊට පස්සේ මේ විදිහට ඊට පස්සේ YouTube thumbnail තියෙනවා. Twitter post විදිහට ඕන size එකකට අපිට හදා ගන්න පුළුවන්. ඕන මේකෙන් අපිට කැමති size එකකට මේ pixel rate එකක් දීලා විදිහට හදා ගන්න පුළුවන්. හරි. ඒක වැඩ නැතිනම් යන ඊළඟ එකට මේකේ අපිට මේ ෆොටෝ එකේ කලර්ස් වෙනස් කරන්න පුළුවන්. ඊළඟට මේකෙන් වෙන්නේ ඒක අපිට මේ ග්‍රැෆික් එකේ පැහැදිලිව පේන්න ඕන කොටසක් ඒ විදිහට තියෙද්දි ඊටු ටික මේ විදිහට අපිට ඕන විදිහට ප්ලොට් කරගන්න පුළුවන්. දැන් මේ ට්‍රේන් එකේ එන්ජින් එක අපිට හොඳ පැහැදිලිවට වෙනවා. ඊටු ටික ප්ලොට් වෙලා ඕනම් මට ඒක තව වැඩි කරගන්නත් පුළුවන්. මොන විදිහට. ඒක ඕනම් මට සයිස් එක වෙනස් කරන්න පුළුවන්. ඕනම් මේකේ ෆුල් බ්ලර් කරන්න පුළුවන්. මේ විදිහට කැමති ප්‍රමාණයකට අරකේ අපිට මේ විදිහට සර්කල් එකක් විදිහට බ්ලර් කරන්න පුළුවන් කොටස් තුනකින්. ඊට මේකේ අපිට අර පිච් එක වටේ ෆ්‍රේම් එකක් විදිහට බ්ලොට් කරන්න පුළුවන්. ඊළඟට මේකේ අපිට පුළුවන් මේ ෆොටෝ එක අපිට ඒ කියන්නේ දැන් මේ විදිහට කලර් වෙනස් වෙලා තිනවා අපිට මේ පාළමේ පේනවා. ඒ තැන්වල කලර් එක අපිට මේ වෙනස් කරගන්න පුළුවන්. මේක undo කරන්න පුළුවන්. ඉතින් මේක අපිට මේ කැමති විදිහක ටෙක්ස්ට් ඇඩ් කරගන්න පුළුවන්. ඒක ෆොන්ට් එක වෙනස් කරන්න පුළුවන්. මම මේක ඊට පස්සේ එඩිට් කරගන්නවා. ඊට පස්සේ මේකෙන් පුළුවන් අපිට එක ස්ටිකර්ස් වගේ දේවල් ඇඩ් කරගන්න. මේකෙන් පුළුවන් අපිට මේ අපේ මේ ග්‍රැෆික් එක මට විද ෆ්‍රේම්ස් දාගන්න පුළුවන්. දාගන්න පුළුවන්. මේ next කියන එකෙන් ෆොටෝස් වලට අප්ලෝඩ් කරගන්නවා.
මම දැන් මේ Lightroom එකෙන් මේ විදියට ෆොටෝ එක එඩිට් කරගන්න යනවා අර ෆොටෝ එකම. මුලින්ම මේකේ මේ මට පුළුවන් මේකේ ඔක්කොම රීසෙට් කරගන්න. ඒක කලින් තිබ්බ විදියටම මම දාගන්නවා. ඔන්න ඔය විදිහට තමයි කලින් මේ ෆොටෝ එක තිබ්බේ. දැන් මේක මම මුලින්ම ක්‍රොප් කරගන්නවා. ඒ කියන්නේ හරියට මේක ෆොටෝ එක ගනිද්දී මගේ අතේ කැමරා එක ඇද වෙන ඒ විදිහට වෙන්න පුළුවන්. මම එක ගානට කෙලින් කරගන්නවා. මේ විදිහට අපිට උනම් මේකේ මෙහෙම පැත්ත මාරු කරන්න පුළුවන්. වැඩ මෙතන මම තියෙනවා. ළඟට මේ ප්‍රොෆයිල්ස් එකෙන් අපිට ප්‍රොෆයිල්ස් දාගන්න පුළුවන්. දාගන්න මොඩර්න් එකක්. මේකේ තියෙන එක මේ විදිහට තියෙන බ්ලැක් මේ BMW කියන බ්ලැක් and white මේ වින්ටේජ් ඒ විදිහට තියෙනවා. ගාන ලයිට් වෙනස් කරගන්නවා. මේ විදිහට මට ඕනම් පුළුවන් මේ මෙහෙම මේ කර්ව් එකක් විදිහට මෙහෙම ලයිට් වෙනස් කරගන්න. විදිහට මේක අපිට පුළුවන් මේකේ කලර් එඩිටින් කරන්න. මේ කලර් එඩිටින් කරන එකේදී මේ විදිහට මෙතනින් කරන්නත් පුළුවන්. විදිහට කරගන්නත් පුළුවන්. ඊළඟට මේ විදිය ඔහොම කරන්න පුළුවන්. ඊළඟට මේ මෙන්න මේකෙන් ලේසියෙන්ම කරන්න පුළුවන්. මේ විදිහට ඇඩ්ජස්ට් කර අපිට මේකේ තියෙන පාටවල වලින් නැත්තම් මේක ගත්තාම අපිට මේ ග්‍රැෆික් එකේ තියෙන තැන්වල තියෙන පාටවල් අපිට මෙහෙම ඒ කැමති පාට අරගෙන මේ විදිහට වැඩි කරගන්න පුළුවන්. ඊට මම රෙඩ් කලර් එක තෝරලා ඒකත් මේ විදිහට වැඩි කරගන්නවා. මේ ඇක්වා කියන කලර් එක මේ අඩු කර ටිකක් ගොඩක් වැඩි කරොත් සාමාන්‍ය මේ පිච් එකට හොඳ ලුක් එකක් එන්නේ නැහැ. මේ විදිහට මට මේ පිච් එකේ කලර්ස් එඩිට් කරගන්න පුළුවන්. විදිහට එඩිට් කරගන්න පුළුවන්. ඊළඟට මේකෙන් මේකෙනුත් අපිට ටෙක්ස්චර් ක්ලැරිටි එක විදිහට වෙනස් කරගන්න පුළුවන්. මේකෙන් වෙන්නේ අර එක ග්‍රේන් ලුක් එකක් ලැබෙන එක.
ඔය විදිහට වෙනස් කරගන්න පුළුවන්. දැන් මම මේක සේව් කරගන්නවා. යාළුවනේ මට ওই ටික තමයි අද ඔයාලට මේ ඇප් දෙක ගැන කියලා දෙන්න ඕනුනේ. මට යන්න කලින් මුලින්ම ඔයාලට කියන්න ඕන ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් මේ වීඩියෝ එක ලයික් එකක් දාන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මේ වීඩියෝ එක ඔයාගේ යාළුවෙකුට බලාගන්න ඔයාගේ සෝෂල් මීඩියා වල ෂෙයා කරන්න. ඒ වගේම තමයි මගේ channel එකට subscribe එක දාන්නත් අමතක කරන්න එපා. එහෙමනම් මම අදට ගිහින් එන්නම්. ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.